ශ්‍රීමත් මින්නේරි මහා සේන් දිව්‍ය කන්නලව්ව. සාදු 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 කියා වැන්දේ වැන්දේ දොහොත් මුදුන් වැන්දේ පසඟ පිහිටුවා වැන්දේ පේ අතින් වැන්දේ නැගූ අතින් වැන්දේ තෙදවරම් බලවරම් අනවරම් ඇති උතුම් වූ මින්නේරි මහසෙන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ පූර්වාත්මෙන් ජේතවන දාගැබ මුවගම් විහාරය කලන්දක විහාරය රූපාරාම විහාරය මින්නේරි විහාරය ගෝකන්න විහාරය ගඟසෙන්වල විහාරය සුළුපිට විහාරය ආදී විහාර දාගැබ් මිති කරවා මින්නේරි වැව ඇතුළු වැව් දහසක් බන්දවා සිංහල දේශයේ කෘෂිකර්ම සංවර්ධනයට රුකුලක් දීමේ පුණ්‍ය මහිමයෙන් දේවත්වයට පත් වී සිටින මින්නේරි දේවාලයට අධිපති මින්නේරියට ඇලහැරට අඹන්ගඟට කන්තලේට පොළොන්නරුවට තමන්කඩුවට වැලිකන්දට දිය බෙදුමට කටුනැලියාවට දිවැස් කරුණාකර වදාරන ගෙල සෝල් මාලයක්ද සුරත මගුල් කඩුවක්ද හිස රන් මිනි කිරුළක් දරා රාජාභරණයෙන් සැරසුණු හත් රජ්ජුරුවන් නමින් ප්‍රකටව නුවරගල කන්දේ වැඩ ඉන්න මාලිගයේ වැඩ වාසස්ථානය කරන මින්නේරි මහාසේන දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේට මල් පහන් දළු මුර පුද පූජා පවත්වා ශක්ති ප්‍රමාණයෙන් කියා සිටින බැගෑපත්ව කන්නලව්ව දිවැස් එළියේ දිව සවනට ගෙන මාහට සකලාන්ත්‍ර සර්වෝපද්‍රවයන් දුරින් දුර ගසා සවුරු පුන්නසා ගොවිතැන්පත් දියුණු කරවා ඉෂ්ටාර්ථ සංසිද්ධි සලසා ආරක්ෂා කර සිතුම් පැතුම් සාර්ථක කර සිය පවුල් වලට කිරි උතුරන සේක්වා ඔබ කීර්ති පස්වාන් දහසකට ආයු බෝ වේවා ආයු බෝ වේවා ආයු බෝ වේවා. උතුම් බුදුරුවනේ ලොවුතුරු දහම සරණේ සඟව සමග සඟරුවනේ සදා වඳිනෙමි මෙතුන් සරණේ. යසින් ගුණයෙන් වැජඹෙනා සිතුමෙන් ඔබ රජ රුසින්නෙහි නැහැ දජ කියමි වගමින් නේරිය දෙව් රජ. සත්ගුණයෙන් දිනනා කිංසිරි සැපත් විඳිනා. කින් ලොව පතුරනා සත් දෙනෙක් රජ දෙව් වඩිමිනා. බලකින් පතුරමින් සත්දෙන ඒ රජ සිටිමින්. අද නෙක් පවතමින් මෙදෙවි එන මග මදක් අසමින්. මින්නේරි දෙවියනේ නාමයයි වැඳ කියන්නේ. වරද නොම වන්නේ දුටත් වරදක් සමාවන්නේ. ගණන් නොමැති සෙත් බිය වී විසිරෙති දනන්නේ කෝවිල් කර පුදවාලති. වනාන්තරය තැන තැන කෝවිල් වෙති පනත් බණ්ඩරද මීට අයිති වෙති. නැව පැද යන ලෙස වෙති මැද ජලය. දැව තද කරන අට පටන් තාලය දැව ඇද අරවන ගැසුතුම් මාලය වැව මැදමින්නේ රිය දේවාලය මොරොන්දු රැන් පිස සුන්දුරලී මොරොන්දු මල් නිල මින්සත් දෙනමා මොළොන්ද සාවී මුනිදුට පිදුමා පොළොන්නරුව අනුරාපුර සිරිමා. සාරව මින්නේරි චාමර තිසා යන පාරව කරුවල ගස්මාගල් යන සාරව අහරෝ නම්ලන් වැව් යන භාරව සිටිමින් නිරි රජ සන්දින පින්දෙමි සන්දෙන හට වඳිමින් වෙන්දේ මේ දුක් මුදවා දෙන්නේ. නින්ද නොලැබ දිව හොත් නෙලවින්නේ මින්නේ රිසක් රජ යහන වඩින්නේ. මින්නේ රිය දෙවිඳුනි මම මෙන්න වඳිනවා ඔබට පිදුව මල් යානේ මල් පුපුදිනවා. ඉඳුල් නොකර බුලන් පඳුරු ඔබට පුදනවා මින්නේ රිය දෙවිඳුනි මල් යහනේ වඩිනවා.